හොඳයි යාළුවනේ, අද මම ඔයාලට කියලා දෙන්නේ අපි කොහොමද ඩෙරෙව් අලුත් අප්ඩේට් එකෙන් පස්සේ විඩ්‍රෝල් එකක් කරන්නේ කියලා. මේකට අපි ඒජන්ට් හරහා විඩ්‍රෝල් එක කරනවා නම් ඩොලර්ස් ටික USD wallet එකේ තියෙන්න ඕනේ. ඒක අපේ වෙන වොලට් එකක තියෙනවා නම් ට්‍රාන්ස්ෆර් වලින් අපිට ඒක අදාළ USD dollar එකට ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන්. ඊට පස්සේ මුලින්ම කරන්න ඕනේ මෝ වලට ගිහිල්ලා පේමන්ට් ඒජන්ට් විඩ්‍රෝවල් කියන එකට යන එක. එතකොට ඔටෝමැටිකලි මේල් එකක් යනවා. ඒ මේල් එකේ තියෙන කෝඩ් එක අදාළ විඩ්‍රෝවල් පේජ් එකේ එන්ටර් කරාට පස්සේ අපිට විඩ්‍රෝවල් පේජ් එක ඕපන් වෙනවා. එතනදී අපිට පුළුවන් අපිට කැමති ඒජන්ට් කෙනෙක් තෝරගන්න. අපේ ඒජන්ට් එක තමයි චාමර මස්සංක කියන ඒජන්ට් එක. ඒ නම තෝරාගෙන අදාළ ගාන විඩ්‍රෝවල් ඇමවුන්ට් එක දාලා ෆෝවර්ඩ් කරපුවාම විඩ්‍රෝවල් එක ඒ වෙලාවෙම ප්‍රොසෙස් වෙනවා. ඉතින් තප්පර 20ක් 25ක් වගේ ඇතුළත ඔයාගේ ඇකවුන්ට් එකෙන් පෙන්ඩින් වෙලා තිබිලා අපේ ඒජන්ට් එකට ඒක ක්‍රෙඩිට් වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඒකට අදාළ ස්ක්‍රීන්ෂොට් එක අපිට WhatsApp කරන එක. ඊට පස්සේ අපෙන් ඒ මුදල් ඔයාලගේ බැංකු ඇකවුන්ට් එකට ලබා ගන්න පුළුවන්.